Hi, හැමෝම හඳින් ඉන්නා කියලා හිතනවා. අනිත් උඟලන් මම කලින් මිකේලා මිකේලාට නෙමෙයි මිකේලාගේ මල්ලිට මල්ලි බබාට ගත්ත ලංකාවෙන් ගත්ත බඩු ටික මම පෙන්නුවා. ඉතින් ඒත් එක්කම මම කිව්වා අපි ලංකාවෙන් නෝන පිටරටින් ගත්ත බඩු වගේකුත් තියෙනවා. ඉතින් ඒ ටිකත් පෙන්නන්නම් කියලා. ඇත්තටම ගොඩාක් බඩු නැහැ. නමුත් මට අත්‍යවශ්‍යම බඩු කීපයක් තිබ්බා. විශේෂයෙන්ම යාගේ ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් එකකුත් තිබ්බා. මට ගන්න. ඉතින් මේ සැරේ ගිය සැරේ නම් මිකේලාට මමමම ගිහිල්ලා ෂොප් කරා. මේ සැරේ මට ගියේ මමට යන්න බැරි වුණා. ඉතින් කොහොම හරි මට අවශ්‍ය මාස බ්‍රෑන්ඩ්ස් තුනක් තියෙනවා. ඉතින් ඒ තුනෙන් ඇඳුම් වගේ මේ වගේම තමයි අර skin products ගෙනාවා. ඉතින් මේ හැම දෙයක්ම මම ඔයාලට අද වීඩියෝ එකේදී පෙන්නන්නම්. වැඩි වෙලා ඉඳගෙන ඉන්න නම් අමාරුයි. කොහොමද ඉක්මටිකමට පෙන්නන්න මිකේලාට එහා පැත්තේ දොයි. පළවෙනිම කාරණාව දැන් මේ මම මේකේ පැක් එක කැඩුවා. ඇත්තටම මම මෙතන තියෙන සමහරක් ඒවා ඔල්රෙඩි වොෂ් කරලා තියෙන. ඉතින් ඒක මම අර බබාගේ හොස්පිටල් බෑග් එක පැක් කරද්දී ඒ වීඩියෝ එකේදී මම ඔයාලට පෙන්නුවා. ඒ කියන්නේ යාට ෆස්ට් අවුට්ෆිට් එක අඳන්න ඕනේ. ඒක නෙක්ස්ට් එකෙන් මම ගත්තේ ඒක. ඊට පස්සේ තව හැට්ස් වගේක් මිටින්ස් වගේ තව බොඩි සූට් වගේ මම ඒ ටික ඔල්රෙඩි වොෂ් කරා. ඉතින් ඒ ටික මෙතන නැහැ. ඒ ටික නැතුව ටික පෙන්නන්නම්. ඊට පස්සේ මේක තමයි නම්බර් 1 මම මගේ මිකේලාගේ මොකද මිකේලාගේ හොස්පිටල් බෑග් එක පැක් කරද්දිත් මම ඔයාලට ෆස්ට් ටයිම් මම මේක උංගලන් ඉන්ට්‍රඩියුස් කරා ක්වික් ඩ්‍රයි කියලා. දැන් මෙතන හැබැයි ක්වික් ඩ්‍රයි කියලා නෙමෙයි මේක නම් යන්නේ ස්මාර්ට් ඩ්‍රයි මැට් කියලා. මේවල මිල ගණන් මං ගාව මේ තියෙනවා. සමහරක් ඒවල තියෙනවා. මට බිල්ස් තියෙන ඒවල මම පුළුවන් වුණොත් මම ෆොටෝස් දාන්න. ෆොටෝස් නෙමෙයි මේ මිල සඳහන් කරා නම් මට ලංකාව මුදලින් කියක් වුණාද කියලා. ඉතින් මේ මේකට මම මේකෙන් එකයි ගත්තේ. ඒකට හේතුව මේක බ්ලූ හින්දා පළවෙනි මොකද මිකේලාගේ ගත්තේ ඒවා මිකේලාගේ තුනක් තියෙනවා. ඒක ඇත්තටම පොඩ්ඩක්වත් සවුත් වෙලට මම ගොඩක් පාවිච්චි කරා. නමුත් හරි හොඳට ක්වොලිටි එකට තියෙනවා. කිසිම අලුත් වගේ තියෙනවා. ඉතින් ඒක හින්දා ඒ තුන මම වොෂ් කරලා එකක් පාවිච්චි කරනවා. හැබැයි ඒ තුන පින්ක්. ඒකෙන් තමයි මම මේ නිල් පාට එකක් විතරක් ගෙන්න ගත්තේ අපරාධනේ. ඉතින් මේ කියලා කොහමරි මේ ස්මාර්ට් ඩ්‍රයි හරි ක්වික් ඩ්‍රයි හරි වට එවර් ඉට් ඉස් මේන් එකකුත් ගත්තා. ඉතින් මේක වඩා බබාව වඩාගෙන ඉන්නකොට ඒ වගේ වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඇඳකට දානවා විතරක් නෙමෙයි. ඒක නිසා තමයි මම මේකට ගොඩක් මාස මේකේ මේ බොඩි සූට්ස් තුනක් තිබ්බා. ඒ තුනම මම වොෂ් කරා. මම ඇත්තටම උඹලන්ට මේ කලින් පෙන් බොඩි සූට් තුනකුයි නයිට් සූට් එකකුයි තිබ්බා. දැන් මට වෙලා තියෙන මම ඇත්තටම ගොඩාක් අරගෙන තියෙන්නේ බොඩි සූට්ස්. දැන් මේ ස්ලීප් සූට්ස් මම ගත්තේ නැහැ. මම එකක් කල්පනා කරේ මොකද එයා ඉපදෙන්න ඉන්නේ මාර්ච් වල. ඉතින් මාර්ච් කියලා කියන ලංකාවේ හොඳ වෙදයක් නෙමෙයි. හරිම රස්නේ. ඉතින් ඒකින තමයි මම වැඩි ස්ලීප් සූට්ස් වලට කියලාම මම ගොඩක්ම ගියේ නැත්තේ. හරි ඊළඟට මේක මේ 0 to 1 month sleeveless body suits. මේක යා ඉපදිච්ච ගමන් මන් දන්න වෙනවා මට. මොකද මේ 0 to 1 month එකක්. ඒ කියන්නේ 4.5 kg මේ මෙයාලගේ ගොඩක් ඇඳුම් වල හොඳකම තියෙන්නේ මේ. දැන් හැබැයි මේක මේ ප්‍රයිමාර්ක් එකෙන් ඒ ඇඳුම් දැන් සාමාන්‍යයෙන් සයිස් එක ටිකක් එකලන් ඒජ් එක දැම්මට දැන් 0 to 1 month කිව්වට 4.5 to 10 4.5 kg කියලා දෙනවා. සාමාන්යයෙන් එතකොට ඒක ටිකක් 0 to 1 month කට වැඩියෙනුත් අඳින්න පුළුවන්. මොකද මම ඊසරේ මිකේලාට ගයනාපු ওই බොඩි සූට්ස් රොම්පර්ස් උත් එහෙමයි. එයාලගේ ඒජ් වයිස් තියෙන ඒවා එයාගේ හරි ඒජ් එකකින් ගත්තොත් ඒවා ටිකක් ලොකුයි. ඒක නිසා මේ I think up to 3 months මැද ආව ඒ ටික අඳින්න පුළුවන් වෙයි. ඊට පස්සේ මේක little brother කියලා. I think this I really like it. මේක මං හිතාගෙන ඉන්නේ මේක next එකෙන්. මේකේ size එක අපි බලමු. එයාට මං හිතනවා මේ up to 3 months කියලා තියෙන්නේ. මොකක් හරි විශේෂ අවස්ථාවකදී අඳින්න හරි photos ගන්න හරි මම මේක දැකලා කොහොම හරි ගන්න ඕනේ කියලා තමයි මම මේක ගත්තේ. හරිද? ඒක එකක්.
ඊට පස්සේ ආයිමත් මේත් එහෙමයි රොම්ප සෙට් එකක් මේක 3 to 6 month මේ ඔක්කොම මෙතන එකයි දෙකයි තුනයි හතරයි හතක් තියෙනවා ෂෝට් ස්ලීව්ලස් බොඩි සූට්ස් ඒ හත උනේ මේ පවුම් හතක් හරි ලාබයි ඇත්තට මේ ලංකාවට වැඩිය මේ මේ වගේ ඇඳුම් මේ පිට රටින් ගන්න නම් හරි ලාබයි කවුරුර කෙනෙක් ඉන්නවා නම් ඔයාලට ගෙන්න ගන්න පුළුවන් මේ ගොඩක් ලාබයි මේක ජූනියර්ස් ලගේ මේක ටැග් එක වැන්නා මේක රිසීවින් බ්ලැන්කට් එක අර හුඩඩ් රිසීවින් ටාක් ඊට පස්සේ මේකත් මේ ජූනියර් ලගම තමයි ස්වඩල් රැප් එක මම මේක වොෂ් කරා මොකද මේක මම හොස්පිටල් බෑග් එකට පැක් කරපු හින්දා මේ මේක උනේ 80 ජූනියර්ස් 80 39ක් right ඒක ගත්තා ඊට පස්සේ මේවා මේ කාටියස් මේ වගේ හැට්ස් එහෙම තව සෙට් එකක් තිබ්බ මම ඒ ටික වොෂ් කරා හැට්ස් ඊට පස්සේ ආයි මම මේකත් කාටියස් මතම ඒකේ මේ සොක්ස් සෙට් එකක් සොක්ස් නම් ඉතින් වැඩි වෙන එකක් නැති වෙයි බොහෝ දුරට මේක නම් ටිකක් ලොකු නා මන් දන්න this is like rattle socks i mark එකේ pound 2යි 50යි ඊළඟට මේ මේ වගේ front open පොඩි shirts වගේ ඒවා මේ මේ ටික මම දැක්ක මේවා මේ අර tiny tops එකේ තිබ්බා මං අක්කර මේ වගේ මං අර දෙකක් ගත්තත් එක්ක මෙහි මං හිතන්නේ එකක් 490ක් ඒ වගේ වුණේ මට මේ දෙකටම වුණ ගාන මට මක් දන්නේ නැහැ මං ගාව බිල නැහැ මේ මං දැක්කොත් මම කියන්නම් මේ දෙකම එක ගානක් වුණේ පස්සේ මේ මේක නාවන්න මොකද මේ කියලාට මම මේකේ පුදුම දුකක් වින්දා යා නාවන්න යා මාස 3 විතර පහු වුණන් පස්සේ මාස 3 ද 4 ද මන්දර පහු වුණන් පස්සේ මේ මේ වගේ එකක් නැතුවම බැරි වුණා. ඉතින් මම මේන් එකකුත් ගත්තා මෙහි මේවා මෙහි ලංකාවේ ගන්න තිනවා. ඒ වුණාට මම ඉතින් ගත්තා. මේ ජොන්සන්ස් ලගේ cotton balls මේක මේ eco friendly baby nappies. ඒ කියන්නේ ඔල්රෙඩි මෙතන මේ ඔක්කොම මේවා මේ අර ප්‍රීමේඩ් මං අර මෙහෙනුත් ගත්තේ ඒ වගේ ප්‍රීමේඩ් බේබි නැපි සෙට් එක මං හිතන්නේ මේ සයිස් එක ඕකේ වෙයි අර මම එලිගන් ස්මෝකර්ස් එකෙන් ගත්තේ වුව ගොඩක් ලොකුයි I think this size is good and it's really nice look it looks nice also ඒ සෙට් එකක් ගත්තා මන්ද මේ ටික මං හිතන්නේ මම වොෂ් කරලා මේකෙන් දෙක තුනක් දාගන්න හොස්පිටල් බෑග් එකටත් ඒක හොස්පිටල් බෑග් එකට මං දැන් දාලා තියෙන බඩු මදි මේකලා මිකේලට ගත්ත හැට් එකක් එකක් තියෙනවා මිකේලගේ බඩු ටිකක් තියෙනවා මම කිව්වේ වෙනම තිබ්බා මේකත් අර හැට් බුටි සෙට් එකයි හැට් එකයි මිකන්සුයි සෙට් එකම තියෙන එක that's also very cute මෙච්චර ගණන් වුණා ඇත්තරම okay and the මේක අනිත් දේ මං අහසම වුණා මේක receiving swaddler එක ඒ කියන්නේ මං එක පෙන්නන්නම් මේක එන්නේ මෙන්න මෙහෙම එයාද මේක cradle top කියලා කියනවා මේක cushion එක වගේ දෙනවා කියන්නේ බබාව අපි කාට හරි වඩාගෙන ඉන්නකොට මේකේ අර එයාව swaddle කරලම තියාගන්න පුළුවන් මේක හරිය හොඳට cushion එක වගේත් එක්ක තියෙන්නේ මේකත් මම hospital bag එකට අරගෙන යනවා මේක මෙහෙම wrap ගලවන්න පුළුවන්. එයා මේක ඇතුලේ තියලා අපිට මෙහෙම වඩා ගන්න පුළුවන්. ඒකට යට අපහසුයක් වෙන්නේ නැහැ. අපිටත් පහසුයි අර නිකන් අර අර මේ ලංකාවේ තියෙන අර මොකද කියන්නේ අර උරුව වගේ කියලා අර තියෙන හදලා තියෙනක තියෙන. අන්න ඒ වගේ එකක් තමයි මේ cradle tops එකක්. ඉතින් receiving swaddler කියලා කියන්නේ. ඒ සෙට් එකක් ගත්තා. අර මම ආයිමත් කියන මෙන්න මේ වගේ බෑග්ස් තමයි මම මේ හොස්පිටල් මේ මේ ඇඳුම් ගෙනාවාම මෙන්න මේ තියෙන මෙන්න මේ බෑග්ස් තමයි මම ගොඩක් වෙලාවට යූස් කරේ අර හොස්පිටල් එකට දේවල් පැක් කරන්න. මොකද ආයි අලුතෙන් එක එක බෑග්ස් ගත්තේ නැහැ මට ගිය සැරේ තියලා තිබුණේ ගොඩක්. කොහෙන්ද කොහෙන්ද ගත්තේ කියලා. ඉතින් මම මේ දේවල් තමයි මම පාවිච්චි කරේ. ඊට පස්සේ ඉතින් ආයි ගිය පුංචි පුංචි රොම්පර්ස් ගත්තා ඉතින් අඳින්න. This one daddy's little star meka mummy star and meka daddy's little star pass meka champ etrama me
මිකේලාට නම් මම ගණිද්දි ගොඩාක් ගත්තා හරි ලස්සන ඇඳුම් කියුට් ඇඳුම් ඉතින් මම හැමදාම කියනවා වගේ මෙයාලට එකම දේ තියෙන්නේ කො මේ වගේ රොම්ප් එකක් අඳන්න එහෙම නැත්නම් ටී-ෂර්ට් එකක් මොනා හරි අඳන්න තමයි මේ හරි දැන් වෙට් වයිප් පැකට් එක ඒක මම අන්තිමට පෙන්නන නම් ඒක වෙට් වයිප් පැකට් එක අරගෙන ඉන්න ඕනේ ඒක මේසෙට තියෙන මට දැන් නැගිට්ටා ඊපස්සේ අමාරුයි වාඩි වෙන්නේ මේ වෙට් වයිප් පැකට් එකත් එක්ක මට මෙන්න මේක මම වෝටර් වයිප්ස් ගත්තේ වෝටර් වයිප්ස් එකත් එක්ක මේක ෆ්‍රී හම්බුණා මේක මේ චේන්ජින් මේකක් ඒක මම පෙන්නන නම් ඇයි ගත්ත හේතුව කියලාත් පෙන්නන නම් ඒක ටිකක් ගම්මු සාමාන්‍ය එකට වැඩි ගණන් වැඩි ඒක මේක මම පස්සේ කියන්නම් right ඊට කලින් මම ඔයාලට දැන් කියන්නම් මම මොනවාද මේ ගත්ත skin care products සහ ඒ වගේම එයාගේ පාවිච්චි කරගත් දේවල් මොනවාද කියලා දැන් මෙතනදී මම උගලන්ට දෙයක් කියන්න ඕන මම ඇත්තටම මිකේලාට ගනිදි රැල්ලට ගත්තේ. ඒ කියන්නේ රැල්ලට ගත්තේ කියලා කියන්නේ ගොඩක් අර මගේ යාළුවෝ හිටියානේ ප්‍රෙග්නන්ට් වෙලා. එතකොට යාළා පාවිච්චි කරපු මොනාද කියලා අහලා තමයි මම ගොඩක් වෙලාට ගත්තේ. හරියට සර්ච් කරේ නැහැ. නමුත් දැන් මේ සැරේ මම ගොඩාක් රිසර්ච් කරා මොනාද හොඳ ප්‍රොඩක්ට්ස් මොනාද යාට අවශ්‍ය ඇත්තටම මොනාද අවශ්‍ය එහෙම කියලා තමයි මම මේ සැරේ ගත්තේ. දැන් මෙතනදී කියන්න ඕනේ මම දැන් මෙතන වැඩි විස්තරයක් කියන්නේ නැහැ. මොකද ඇයි මම මේක ගත්තේ? මොනවාද හේතුව කියලා මම ලොකුවට විස්තරයක් කරන්නේ නැහැ නමුත් ඔයාලට මේ මොකද්ද වෙනම මම පුළුවන් වුණා වීඩියෝ එකක් කරන්න ඇත්තටම මේ වල ඒ කියන්නේ බබාට පාවිච්චි කරලා මොනවාද රිසල්ට් එක කොහොමද කිඳමන්ද කියලා මම වීඩියෝ එකක් මම ඔයාලට වෙනමම කරන්න මේක මම විශේෂයෙන් කියන්න ඕනේ මේ මඩෙලා එකේ පියෝලන් එක මේක නිපල් ක්‍රීම් එක ඉතින් මේක මට නැතුම බැරි දෙයක් ගිය සැරේ මම පාවිච්චි කරා මම මේ සැරේ ඉතින් අනිවාර්යෙන් ගත්තා මේක AD48ක් මේක අයිමන් මම ගත්තේ බේබි ෂොප් සෙන්ටර් පොයින්ට් එකෙන් කරෝයි ඩුබායි යනවනම් කරෝයි ඩුබායි යනවනම් ඔන්න ගෙන්න ගන්න ලංකාවේ මේක මම දැකලා නැහැ කොහෙවත් විකුණනවා but this is a life saver ඒ කියන්නේ ෆීඩ් කරද්දී අර නිපල් ක්‍රැක් වෙනවනේ ඒකට ඒ වගේම ඉතින් වෙන පස්සේ වුණත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් මේ තොල් ලිප්ස් එහෙම ක්‍රැක් වුණොත් ඔය වගේ ඕන දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. හරිද? පළවෙනිම කාරණාව. First 3 months ඔයාලට ඇත්තටම බබාට අවශ්‍ය වෙන්නේ නැහැ. ලොකුවට ක්‍රීම්, දේ ක්‍රීම්, ලෝෂන්ස්, කොලොන්ස්, මං කොලොන්ස් මේ සැරේ ගත්තෙම නැහැ. මොකද ගිය සැරේ මිකේලාට ගත්ත කොලොන්ස් පාවිච්චි කරෙත් නැහැ. කොලොන්ස් දැන් ගත්තෙම නැහැ. ඉතින් අර මං ගොඩක් ලාට ප්‍රොඩක්ට්ස් ගත්තේ perfumes, ඒ වගේ paraben, ඔය වගේ නැති ගොඩක් රිසර්ච් කරා ඒ දේවල් ගැන පස්සේ කියන්නම් ඒ හොයලා බලලා. ඉතින් ඒකින්ද මම කිව්වාගේ first 3 months ඔයාලට soap එහෙම පාවිච්චි කරන්නත් එපා පුළුවන් නම් ඔළුව wash කරන්න සහ ඇඟ wash කරන්න දෙයක් විතරයි යාට අවශ්‍ය. ඉතින් ඕනෙම නම් මොන හරි එයාට හදිසියේ skin condition එකක් ආවොත් ડોක්ටර්කින් අහලා වෙලලා මොන හරි ලෝෂන් එකක් පාවිච්චි කරන්න පුළුවන්. එතකන් natural දෙයක් පාවිච්චි කරන්න මුල් පමුල් මාස තුනේ අවශ්‍ය වෙන්නේ නැහැ ලොකුවට. ඉතින් මම හොයලා වරලා මම යාට ගත්තේ මේ foam shampoo එක Mustella ලාගේ. ඉතින් මේන් එකක් ගත්තා. මේකේ rating අනුව සමන් search කරපු අනුව this was the best to buy. ඉතින් ඒක ගත්තා යාගේ ඔළුව wash කරන්න. ඊට පස්සේ body wash එක විදිහට මම ගත්තේ Aveeno baby. Aveeno baby ලංකාවෙත් තියෙනවා. ගන්න පුළුවන්. මේ කොමාරි Aveeno baby එකේ daily care hair and body මේක ඇත්තම දැනුයි දැක්කේ හේයක් පුළුවන්. කොමාරි කමන්නේ ඔය දෙකෙන් කක් ගත්තා. මම ගිය සැරේ මිකේලාට නම් පොඩි miniatures අරගෙන ගියේ. නමුත් ඉතින් මේ සැරේ අර මම shop කරන්න ගියේ නෑනේ. ඒ ඉතින් එයා අරගෙන ආවිලා තිබ්බ මේක. කොහොමරි. ඊට පස්සේ මම එයාට ඇඟේ ගානවා කියලා හිතුවේ. ඒ කියන්නේ massage සමහරවිට massage oil එකක් විදිහට පාවිච්චි කරන්නේ. එතකොට මේ Erbaviva කියන එක මම දන්නේ මේක pronounce කරන එක හරිද කියලා. Erbaviva. මේ මම හරියට දන්නේ නැහැ. මේක available වෙලා තියෙන්නේ USA වල විතරයි. අඩුම ගානේ Europe වලවත් නැහැ. කොහෙවත් නැහැ හොයාගන්න. USA වල විතරයි. මම දන්නේ Europe වල අතරම Europe වල හෙව්වා. හොයාගන්න බැරි වුණා. ඉතින් Amazon එකෙන් වාට ඕනනම් ගෙන්න ගන්න පුළුවන්. මම දන්නේ ලංකාවට Amazon එකෙන් එන process එක මම Amazon වලින් කිසිම තැන ලංකාවට ගෙන්නගෙන නැහැ තාම.
මේකේ මේක natural organic baby oil එකක්. මේකේ තියෙන ingredients කිව්වොත් sunflower seed oil, එවැගේම sweet almond oil, mandarin orange peel oil, jojoba oil, rosemary leaf extract, එවැගේ natural organic oil තියෙන. ඉතින් ඔයාට උනත් එහෙම දෙයක් සර්ච් කරලා මම ඒක ගැන වැඩි විස්තර පස්සේ කියන්නම්. පළවෙනි මාස තුනේ මම කියන්නේ අර ක්‍රීම් ලෝෂන්ස් අවශ්‍ය වෙන්නේ නැහැ. නැච් ඕගැනික් මොනවා හරි දෙයක් පාවිච්චි කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ලෝෂන් එකකට මේ මූව් වෙන. අනිත් දේ තමයි මේ දේවල් ගණිද්දී අර තමන් ඉන්න ක්ලයිමේට් එක මේ දේවල් හැම දෙයක්ම බලපානවා. Right, ඊට පස්සේ අනිත් එක මම ඊට පස්සේ මාස 3කට පස්සේ මම යාට පාවිච්චි මාස 3 හරි මාස 2 හරි කොහොම හරි එයාගේ skin condition එක අනුව ගොඩක් වෙලාවට ડોක්ටර්ස්ලා වුණත් recommend කරන්නේ මේ Cetaphil එක. ඉතින් Cetaphil baby lotion එක තමයි මම ගත්තේ. Cetaphil ලංකාවේ තියෙනවා මං හිතන්නේ. මම දැකලා තියෙනවා චූටිටක් මන්දන මේ ලොකු එක තියෙනවද කියලා. මේක Cetaphil daily lotion shea butter එක. ඊට පස්සේ Aquaphor එකත් යුරෝප් තියෙනවා මං හිතන්නේ. ඔව් මේකත් ඩර්මටොලොජිස්ලා සාමාන්‍යයෙන් රෙකමන්ඩ් කරන එකක්. මේක බබාලට විතරක් නෙමෙයි අපිටත් පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් අර Erbaviva එකක් දුනොත් ස්ට්‍රෙච් මාක්ස් වලට ඔයගේ දේවල් වලට මේක පාවිච්චි කරන්න පුළුවන්. මේක ඉතින් ඩයපර් රෑෂ් වලට යාට මොන හරි අර ස්කින් ලොකු රෑෂස් වගේ ආවොත් මේක මම මේ මිකියලටත් එක ගත්තේ. මොකද මිකියලටත් සමහරක් වෙලාවට ස්කින් රෑෂස් එනවා. පොඩක් යාර චුට්ටක් රස්නේ මේ වෙච්ච ගමන් යාර ස්කින් රෑෂස් එනවා. ඒක හින්දා එකටත් එක්කම තමයි මම මේ Aquaphor එක ගත්තේ. මේ ගොඩක් රේටින් තියෙන හොඳ ප්‍රොඩක්ට් එක. ඊළඟට last but not least Mustella. මේකත් මගේ අනිවාර්ය දෙයක්. මම මේ කියලාටත් ගොඩක් පාවිච්චි කරා. නෝරින්ස් මේක ඒ කියන්නේ නෝරින්ස් ක්ලෙන්සිං වෝටර්. මට මේක යාට ඇප්ලයි කරලා වෙලා ආයි වතුරෙන් හොදන්න ඕනේ නැහැ. කොයි හරි යනකොට මට යූස් කරන්න පුළුවන් වෙන්න තමා මම මේ Mustella එකේ මේ නෝරින්ස් ක්ලෙන්සිං වෝටර් එක ගත්තේ. ගියසරේ මං ගාව මේකේ පොඩි පොඩි බොටල්ස් තිබ්බේ. මේ සැරේ ඉතින් මට තෝරන්න බැරි වුණ ඉඳන් කිව්වා වගේ ලොකු බෝටල් එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. ඊට පස්සේ මම මේ සන් ප්‍රොටෙක්ෂන් එක ගත්තා Mustella එකේ. සන් ප්‍රොටෙක්ෂන් එක අතර මේක නෙමෙයි මගේ ප්‍රයොරිටි එක උනේ Neutrogena. නමුත් Neutrogena එක හොයාගන්න යාට බැරි වුණා. මේ ඒක නිසා තමයි Mustella එක තමයි දෙවෙනියට තිබ්බේ ඔප්ෂන් එක විදියට. ඉතින් මේක අරගත්තා. කවුරු කෙනෙක් ගන්න පුළුවන් නම් Neutrogena එක ගන්න. මොකද Neutrogena සන් ක්‍රීම් එක බේබි සන් ක්‍රීම් එක ගොඩක් හොඳයි. ඊට පස්සේ තමයි Mustella rank වෙන්නේ. දැන් මතවත් දැන් ලංකාවේ දැන් උගලන් කියනවනේ දැන් මෙතන ඇයි මම ලංකාවේ මේව ගත්තේ නැති කියලා. නම්බර් 1 මට ලංකාවෙන් හොයාගන්න බැරි වුණා. නම්බර් 2 මම ඔන්ලයින් මේ ප්‍රොඩක්ට්ස් ගනිද්දී මට පොඩි එක්ස්පීරියන්ස් එක අතින් පොඩි දෙයක් වුණා. මොකද මං ගිය සැරේ මිකෙලට මං කියුරාෂ්නේ පාවිච්චි කරේ. කියුරාෂ් පාවිච්චි කළා. ඒකෙන් ඊට පස්සේ පස්සේ මම දැනගත්තා කියුරාෂ් වලත් ඇල්කොහොල් ඉන්ක්ලූඩ්. ඉතින් ෆස්ට් 3 මන්ත්ස් බබාලට ඒවා ඇල්කොහොල් තියෙන පර්ෆියුම් තියෙන ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරන්න හොඳ නැහැ. ඉතින් දැන් මේ කියලා චුට්ටක් ලොකු වෙන එකින්ද ගැටලුවක් නැහැ. නමුත් මම ඊට පස්සේ මෙහි ලෝකල් ඔන්ලයින් ෂොප් එකකින් ගෙන්න ගත්තා. ඒකේ අර කන්සිස්ටන්සි එක හරිම වෝටරි වගේ තිබ්බේ. මම ඒ කල්පනා කරා දැන් මේගොල්ලන් වෙනස් කරලාද දන්නේ නැහැ කියලා. කොහොම හරි පාවිච්චි කරලා ඊට පස්සේ මිකිරට ගොඩ ලොකු රෑෂ් එකක් ආවා. ඉතින් මම දන්නේ නැහැ ඒක හේතුව හින්දාද එහෙම නැත්නම් රස්නේ හින්දාවද එහෙම මොනවාද කියලා මම දන්නේ නැහැ. කොහොම හරි ඒක නිසා ඔන්ලයින් ලෝෂන් ක්‍රීම්ස් ගනිද්දී එයාලගෙන් එක්ස්පයරි ඩේට් වගේම මැනුෆැක්චර් ඩේට් එකක් තහන්න. ඒ කියන්නේ මේගොල්ලන් ගොඩාක් කල් ගෙනල්ලා තියෙනවද ඒ වගේ මේවා ස්ටෝර් කරන්න කොහොහෙද එහෙම කින්ද මන් දන්නේ නැහැ. මේවා ගොඩක් අවුවට නිරාවරණය වෙන්න රස්නින් තියන්න හොඳ නැහැ. ඉතින් මේ බේබි ප්‍රොඩක්ට්ස්. ඉතින් ඒ වගේ දේවලුත් තියෙනවා. ඒක නිසා මේ අර පොඩක් හැමතිස්සෙම බඩු මූව් වෙන වගේ තනකින් ගන්න විශ්වාස ඔන්ලයින් ගත්තත් පොඩ විශ්වාසවන්ත තැනකින් අනිවාර්යෙන් ගන්න මේ ඒ වගේ අර දේවල් වෙන්න පුළුවන් හින්දා. ඊට පස්සේ මම මෙයාට වෝටර් වයිප් ගත්තේ. මේන්න මේක වෝටර් වයිප්ස්. මේකේ 99.9 වෝටර් ඇන් අ ඩ්‍රොප් ඔෆ් ෆෘට් එක්ස්ට්‍රැක්ට්. මේක 240ක් වයිප්ස් තියෙනවා. මං හිතන්නේ මේ ටික මදි වෙයි කියලා. මොකද මිකිලට නම් මම ගොඩක් වෝටර් වයිප්ස් පාවිච්චි කරා. wet wipes මේ බ්‍රෑන්ඩ් එක නෙමෙයි. මම මේ හොයලා වැල්ලා මේ බ්‍රෑන්ඩ් එක හොඳයි කියලා තමයි මේ වෝටර් වයිප්ස් එක ගත්තේ.
මබිනොත් ඉතින් ගන්නවා කොහොමද මොකද මං කිව්වනේ අර මම මාස 6කට හරියන බඩු ගත්තේ හැබැයි මේක මට ෂුවර් නෑ ඇටි වෙයිද නැද්ද කියලා ඕකේ ওই ටික තමයි ඉතින් ගත්තේ වෙනම අවශ්‍ය කරන බඩු ඉතින් උංගලන්ට දැන් පොඩි අයිඩියා එකක් එනවා ඇතිනේ සාමාන්‍යයෙන් හොස්පිටල් බෑග් එකට අමතරවත් ගන්න ඕන මොනවද හින්ද මන්ද කියලා විශේෂයෙන්ම උංගලන් හැමතිස්සෙම මට මැසේජ් කර කර ඔය ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් ගැන කියන්න කියලා ඉතින් ওই ටික මම වෙනම ආයිමත් පුළුවන් වෙලාවක වීඩියෝ එකක් කරන්නම් මේවා කොහොමද මම ඇයි මේ විශේෂ මේ ක්‍රීම් ලෝෂන්ස් කොහොමද ඔයාලා තෝරන්න ඕන කොනාද ගන්න ඕන හොඳ බ්‍රෑන්ඩ්ස් ඔය වගේ විශේෂ දේවල් ගැන කියලා ඕකේ හරි ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් එන්නම් ඔයාලව හම් වෙන thank you very much මගෙත් එක මේ ජර්නි එකේ ඉන්නවට එහෙනම් පරිස්සමින් ඉන්න bye